හලෝ හලෝ හලෝ, මම කවුද? Your one and only boy Dania. ඉතින් මචං අදත් ගෙනල්ලා තියෙනවා Assassin's Creed එකේ මේක. මේක කිව්ව ඉතින් part 3 එක. නෑ 2 එක නෑ sorry. So blah blah blah. Part 4 එක මං හිතන්නේ. ඉතින් වෙන වෙන දේවල් හිතන්න එපා. අද ඉතින් අපි නැවක් ගන්නට try එකක් දෙන්න. ඉතින් අපි යමන් මචං අපි වැඩේට. මචං ඉතින් අපි සවුන්ඩ් අඩු කරගෙන පොඩ්ඩක් පටන් ගමු. වැඩි ඕනේ නෑ නේ සවුන්ඩ්. හරි. මචං ඉතින් පඳුරු වැස්සේ ඉන්නකොට අරවම හිතන්න ලෑස්ති වෙන්න එපා ඉතින්. අපි මං දැන් මෙතනින් මචං කී එකක් ගත්තා ගැම්මට. මම ඇහෙනව නේද? මයික් එක පොඩ්ඩක් අපි ලං කරගමු. ඕහෝ ලෙන්ගතුකම වැඩි කරගන්න. ඔයගොල්ලෝ නෑ නේද? ඇහෙනව නේද? ඇහෙනව නේද? ඒ ප්‍රශ්නයක් නෑ, ප්‍රශ්නයක් නෑ, ප්‍රශ්නයක් නෑ. ඉන්න ඉන්න ඉන්න. මෙතන ඩෑල්ලයක් ඉන්නවා. ඕහෝ දැක්කා නේද? දැක්කා. හයිය ගම කෑවා, ගම කෑවා. වරේ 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 වරේ. ගත්තා. පලයන් මම යන්න. කස්ස රිංග ගනි. අහා. අන්න අතන අර ගන් කාරයා තමයි මට පෙන්නන්න බැරි බං, අර උඩ ඉන්න ඩයල් එක. අතෝ එන්න පොඩ්ඩක් පඳුරු අස්සට. හහා හරි. මුගේ ඇස් පොට්ටද බං? ආ මෙහෙ මෙහෙ. ඔය පොඩ එන්න. හරි. අම්මට හුඩු මේ උඩ ඩයල් එකේ ඉන්නවා මට පෙන්නන්න බෑ ඔකා. ඉඳා ඉඳා. මොකද්ද බං කරනවා තමා. ලොකු ප්‍රශ්නයක් නැද්ද මං අහන්නේ? පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක්. මෙතන මොනවත් නැද්ද? හරි හරි එහා ඩවුන්. ඔව් මැරුණා නේ, මැරුණා මැරුණා මැරුණා. එයා ඩවුන්. අපි උඩ ඉඳන් බලමු අපිට කොහෙද යන්න තියෙන්නේ? අන්න අර පැත්තට නේද? අහා. මල්ලේ කොහොමද කාලෙකින්? උයි. උයි යාරේ. ගැව්වා අම්මා සිරි. ඔව් ඔව් ඔව්. Counter counter counter. Counter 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 counter. අහා. හිතුවා අම්මට හුඩු අම්මෝ අම්මෝ. අම්මෝ චුට්ටක් ගන්නම්. අවුලක් නෑ නේ. අපි නිදන් කඩන්න ඕනේ නැති වෙයි වගේ මචං. අම්මෝ ගන්න ගියේ. ඊයේ ඉන්ටරැක්ට් වුණා කියන්කෝ. අම්මට හුඩු. හරි මචං. මේ ඉන්නේ බං අරුණි. වරේ. ආ දැක්කනේ බං. Double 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 ගැහුවා. ඊට ලූට් අම්මෝ අපිට තුවක්කුව තාම තියෙනවා. බට් අම්මෝ තිබ්බේ නෑ. ගේමද ගේමද වලිද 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 එක කඩුවෙන් ගහන. අయ్యෝ අම්මට හුඩු. මේ කවුද යකෝ මේ? ඈ පාලයම්මා මේ යන්න. කවුරුත් ඉන්නවද? ගේමුද? Hey, take what you need. Won't be a minute. මතේ මොකක් හරි මෙයා ගන්නෑ. අර There's many pretty. යන්ට තමයි තියෙන්නේ. So that's the idea then. හරි මචං දැන් තියෙන්නේ ගැම්මට පයිරේට්ස්ලා බේර ගන්න. Find a fast අම්මට හුඩු මේ වදිනවා මෙන්න. හරි එක පයිරේට්ස්ලා සෙට් එකක් නිදහස් කොරා. I'd follow you to hell for this, mate. ගැම්මක් තමයි. මට උණ හැදලා ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස්. මම නිකන් නහයෙන් කතා කරනවා වගේ දැනෙනවද දන්නේ නැත. ඕ ඕ ඕ ඔහෙ රින්ගන්න එපා. නෑ අපි පැනලා යන්න. එක සැරයක් මං ඔහොම අපේ කොල්ලෝ මොකක් හරි නැවක් අස්සේ ලෙද්දක් කරන්න ගිහිල්ලා කියලා වුණා. මේ නැවේ ඉන්න පයිරේට්ස්ලා ටික බේරගමු නේ. පොරෝකාරයා. පොරවනේ, ඔව් පොරවන්නේ ඒවා. ඕක අහෙන අමාරු කාරයා. අම්මට හුඩු. හැබැයි වැදුනොත් ඕකට වැදුනම තමයි මං කිව්වේ. වැඩක් නෑ බං, වැඩක් නෑ උඹලා. හරි. ඊළඟ නම මොකද්ද? ආ. ගැම්මක් තමයි. ඕකෙම පනිමු. උයි. එයා මල්ලි සැප සනීප කොහොම එයි? දැන් නම් ආයේ තව පොරවෙක්. අම්මා හෙල්ත් එක බහිනවා නිකන්. අර මොකක්ද යකෝ අම්මා බෝම්බයක් දාලා ඒ අස්සේ. කිව්වේ සාධාරණ නෑනේ. හරි අත් ඉවරයි. මල්ලිලා නිදහස් කරන්න එපාද? අපිට ඔයාලා කන්න පුළුවන්. ඒක නෙමෙයි කියන්නේ. අරගෙන යන් අපේ අන්තිම මිෂන් එකට. ආ නෑ හැබැයි ලොකු ගේමක් නැතුව ඇති. මට මොකා වුණත් අවුලක් නෑ. අන්න ඒකයි. අනේ උඹ අල්ලම නැට්ට බං පලයන් යන්න. අරේ අරේ උඹත් අරේ. ඇත්ත ඉවර. අම්මු ඉවර නෑ නේ බං. ආ හරි ඉතින් අමාරුයි. මල්ලි මල්ලි කකා මේ වැඩ නටන්න වෙන්නේ එලි පිටනේ. ආ අම්මා ෂොට් එක ඒක නේ. හරි මචං ඒ තියෙන්නේ අපේ අන්තිම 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 පයිරේට්ස්ලා ටික තමයි මෙතන ඉන්නේ. ආ මෙතන නගින්න පුළුවන් නේ බං. අම්මට සිඩි මොකද්ද යකෝ මේ එන්නේ? මොකද්ද මේ? හරි. අවසානයේ අපි ජයග්‍රහණය කරා.